Yeah. Last whistle. Yeah. Yeah. Chain. අවසන් විසිල් හෙමිහිට ඇහෙනවා. ගැලරියේ කැගැහිලා තාමත් රැව් දෙනවා. තනකොළ මත ලියපු කතා මැකෙන්නේ නැහැ. කාලය ගියත් ඒ මතක ජීවත් වෙනවා. එකෙක් හීනවලට පියාපත් දුන්නා. එකෙක් සීමාවන් බිඳගෙන ඉස්සරහට ගියා. එකෙක් පන්දුව එක කලාවක් මැව්වා. ලෝකයම ඒ මොහොත දිහා බලාගෙන හිටියා. කප්ස් එනවා, කප්ස් යනවා, වාර්තා හැදෙනවා, වාර්තා බිඳෙනවා. ඒ හදවත්වල ලියපු නං කාලෙකටවත් මැකෙන්නේ නැතිව ඉතුරු වෙනවා. පොඩි ළමෙක් අද ජර්සියක් ඇඳගෙන දුවනවා. ඒ හීනෙට පාර පෙන්නුවේ ඔය ලෙජන්ඩ්ස්ලා. පිටිය වෙනස් වුණත් ආදරේ වෙනස් වෙන්නේ නෑ. පන්දුවේ හදවත තවම ගැහෙනවා. අවසන් විසිල් කියන්නේ අවසානයක් නෙවෙයි, තවත් පරම්පරාවක් පටන් ගන්න වෙලාවයි. ලෙජන්ඩ්ස් පිටියෙන් ඉවත් වුණත් ඉතිහාසය හැමදාම එයාලගේ නම කියනවා. කළු නරවවත එයාලා නවතින්නේ නෑ. හීන පස්සේ දුවනවා පස්ස බලන්නේ නෑ. පිටිය මාරු වුණා ගින්න නිවෙන්නේ නෑ. ලෙජන්ඩ්ස් ගියත් ඒ නම මැකෙන්නේ නෑ. විසිල් ගැහුවත් මැච් එක ඉවර නෑ. හදවතේ ඇතුලේ ක්‍රවුඩ් එක නිහඬ නෑ. අලුත් තරු එනවා, කාලේ වෙනස් වෙනවා, ඒත් පුරාවෘත්ත හැමදාම ජීවත් වෙනවා. මතක රැඳෙනවා, ඉතිහාසෙ ලියවෙනවා, පන්දුව කැරකෙනවා, හීනත් ඉපදෙනවා. එක යුගයක් යනවා, තව එකක් එනවා. ෆුට්බෝල් ජීවත් වෙනවා, ලෙජන්ඩ්ස් ඉතුරු වෙනවා. රොනැල්ඩෝ, මෙස්සි, නේමාර්. විසිල් ගැහුවත් කතාව නවතින්නේ නෑ. පිටියෙන් බැස්සත් මතක මැකෙන්නේ නෑ. හද කොළ උඩ ලියපු පාරවල් ඉවර නෑ. හීන පස්සේ දුවන ළමයි තාම නවතින්නේ නෑ. අලුත් තරු එනවා, හස තව දිලිසෙනවා. පරණ නම ඇහෙද්දි ගැලරියම ගැහෙනවා. ජයත් පරාජයත් එකම පාඩම කියනවා. හදවත් නෑ ඉතින් නෑ පන්දුව උගන්වනවා. එක පරම්පරාවක් ඉතිහාසෙ ලියනවා, තව පරම්පරාවක් ඒ පිටු පෙරලනවා. කොට්ම දූවිලි වෙරළ කාලේ ඉගිලෙනවා. හදවතේ ලියපු මතක කවදාවත් මැකෙන්නේ නෑ. ලයිට් වුණත් ස්ටේඩියම් එක හුස්ම ගන්නවා. නිහඬ රෑවලත් ඒ කෑගැහිල්ල ඇහෙනවා. අවසන් විසිල් අවසානය නෙවෙයි කියනවා. ලෙජන්ඩ්ස් යනවා, ඒත් හීන ඉතුරු කරනවා. කාලේ ගෙවෙනවා, පිටු පෙරලෙනවා, අලුත් උදාවක් හැමදාම එනවා. ඊයේ වීරයෝ අද කතා වෙනවා, ඒ කතා අහලා හෙට වීරයෝ හැදෙනවා. දහස් ගණන් ඇස් එකම තැන බලනවා, එක මොහොතකම ඉල්ලුපයක් වෙනවා. වැටුණු වෙලාවටත් හිත ශක්තිමත් කරනවා. ආදරේ තියෙන තැන නමක් අමරණීය වෙනවා. පන්දුව පස්සෙන් දුවූ පාරව තවම කියනවා නොනවතින කතා. සීමා තිබුණත් ඉඳපු ඒ සිස්න අදත් කෙනව ලෙක් එක අලුත් විස්ම. ඇඳ පෙර යන රූපයක් මේ තම හෙද ගෞරවය මතකයක් එනවා. එක්කම චිත්‍ර හදවත් වලර එනවා. කාලෙ ගියත් නම කවමත් එනවා. ඕනම කාර්ය මතක අරගෙන එනවා. පිටිය මතකම පාලිය කතාව කියන්නේ ඈ. දීලා ගියපු පාරවල් තව කෙල්ලව ජයක අර පිටි පොස සමන් පිටේ නෑ. ලෝකය බලන් හිටිය තැන පක දිහා. පොඩි සුටකට පුන ලොකු ගීමකට නොවා තැවෙන් එක යුගයක් සලපුන කාලය ගියත් ඉතුරු වෙයි ආහ්ලාදය. අතකිලේ අලුත් කතා ඉයදෙයි. ඒ අතක පටේ පරණ පුතුරිතයි. පන්දුව කෙරදෙයි ලෝකය වෙනසෙයි. ලෙජන්ඩ්ස් නැති මි කොලි පුතාරක දැර්දෙයි. අවසන් විසිල් කියන්න පෙරාව නෑ. ගැලරියේ ආදරේ හැමදාම ගන්නවත් නෑ. හිටියේ නෑ තුන් කතාව ඉවර නෑ. එතන සියල්ල බඳහල් එතනක මැරෙන්නේ නෑ. ඒ හද ඒ හැන්දත් අය නම. Yeah..